අද මැද පෙරදිග ඇති වෙලා තියෙන අර්බුද එක්ක ගනුදෙනු කරන්නේ සඳහා ගරු නියෝජ්‍ය කතානායකතුමනි විකල්ප මධ්‍යස්ථාන විකල්ප රටවල් හොයනවා. හැබැයි ඔවුන්ට අවශ්‍ය පහසුකම් ටික ප්‍රතිපත්තිමය කාරණා ටික ඔවුන්ට අවශ්‍ය ගනුදෙනු කරන්නේ නිදහස සහ විනිවිද භාවයකින් යුතුව ඔවුන්ට ඇවිල්ලා මේ ස්ථාපනය කළා ඉතාමත් නිදහසේ තමන්ගේ ව්‍යාපාර කරගෙන යන්න පුළුවන් පරිසරයක් හදලා දෙන්න ඕනේ. හැබැයි එවැනි උත්සාහයක් අපි අවංකව ඔබෙන් දකින්නේ නෑ. අපි ඔබෙන් දකින්නේ නෑ. දැන් මේ පහුගිය කාල සීමාව තුළ දැන් අපි කතා කරන ආයෝජකයන්ට එන්න කියලා. දැන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි පෞද්ගලික බැංකුවකින් බිලියන 13කට වඩා අතුරුදහන් වුණා. බිලියන 13කට වඩා පෞද්ගලික බැංකුවෙන් අතුරුදහන් වුණා. දැන් සාමාන්‍යයෙන් මේ රටේ පුරවැසියෙක් බැංකුවකට ගිහිල්ලා ලක්ෂ 10ක් දැම්මත් ප්‍රශ්න කීයක් අහනවද? ලක්ෂ 10ක් ගිණුමකට දැම්මත් ප්‍රශ්න කීයක් අහනවද? හැබැයි රුපියල් බිලියන 13ක් අන්තර්දාන වෙනකන් ආණ්ඩුව මුදල් අමාත්‍යාංශය මහ බැංකුව පුදි. හොඳයි. හැබැයි ගමේ මිනිස්සෙක් ලංකාවේ ව්‍යවසායකයෙක් අහිංසක ව්‍යාපාරිකයෙක් ගේ ප්‍රශ්න 60ක් අහනවා. ප්‍රශ්න ගණනාවක් අහනවා. හැබැයි ලංකාවේ ප්‍රධාන පෙළේ කියන බැංකුවකින් බිලියන 13 හමාරක් 14ක් අන්තර්දාන වෙනකන් අපේ අය බුදි. දන්නේ නෑ. හැබැයි අපි ඒක එතනින් එහාට යමුකෝ. දැන් ඔබතුමාලාගේ මේ හැකර්ලාගේ ක්‍රියාදාමය. දැන් හැකර් කියලානේ කියන්නේ හැකර්. එහෙම තමයි වෙන්නේ. දැන් මේ ආණ්ඩුවේ වංචාවක් වුණොත් ඒක හැකර් කෙනෙක්, ආණ්ඩුව නෙවෙයි. 10 වතාවක් ගෙවලා තියෙනවා. ඉන්ස්ටෝල්මන්ට්ස්. කෝටි 80ක් කට වැඩි ප්‍රමාණයක්. හෙට ඩොලර් එක තව වැඩි වුණොත් හෙට වැඩි වෙනවා තව. අදට කෝටි 80කට වැඩි ප්‍රමාණයක් ඔබතුමාලා වැරදි ගිණුමකට ගෙවලා තියෙනවා. මං දැක්කා එක මන්ත්‍රීවරයෙක් කියනවා වැරදීම් වෙනවලු. ඔව් ඔහොම වැරදීම් වුණොත් හොඳයි ආණ්ඩුව කරන අයට. මරුවට එක්ස්පීරියන්ස් ගන්න ඉගෙන ගන්න දීලා තියෙන්නේ. ඇහුවම කිව්වේ අපි මුළු රාජ්‍ය යාන්ත්‍රණයම ඩිජිටලයිස් කරලා වැඩේ කරනවා කියලා. තමන්ගේ ගිණුමේ සල්ලි ටික ඊමේල් එකක් හරියට කියවලා ඇකවුන්ට් නම්බර් එක ගහගන්න තේරෙන්නේ නැහැ. හැබැයි අනිත් පැත්තෙන් 10 වතාවක් වැරදි ගිණුමකට ගෙවනවා. මහ බැංකුවෙන් දැනුම් දෙනවා. ආයෙත් ගෙවනවා. HSBC. ආයෙත් ගෙවනවා. ඉතින් ගරු කතානායක නියෝජ්‍ය කතානායකතුමනි දැන් කවුද මේකට වග කියන්නේ? පුළුවන් නම් කියන්න රාජපක්ෂලගේ හැකර් කෙනෙක් කියලා. ලේසිනේ. ආ ඒකනේ ගරු කතානායකතුමනි ලේසිම කතාව. හැබැයි මේ ජනතාවගේ බදු සල්ලි. ඔබතුමාලා මහ ලොකුවට විනිවිදභාවය ගැන කතා කරනවා. තැපැල් දෙපාර්තමේන්තුවේ ඩොලර් ලක්ෂ 6ක් වැරදි ගිණුමකට ගෙවනවා. මේ එක දිගට එන්නේ. කොහොමද මේක සංවිධානාත්මක නොවේ කියලා කියන්නේ? එකක් හරි අපි ඔබතුමාලා කියන බොරු ඇහුම්කන් දුන්න කියන්නකෝ. දෙවැනි එක, තුන්වෙනි එක RD එකේ කොන්ත්‍රාත්කරුවන්ට ගෙවන වැරදි ඩබල් පේමන්ට් එකක් යනවා. ඉතින් ඕක තේරුම් ගන්න බැරිද? දැන් ඒකෙත් තාම මිලියන 51ක් ගෙන්න ගන්න විදියක් නැතුව ඉන්නවා. දැන් මේ වැරදි ගිණුම් වලට ඔබතුමාලා ගෙව්වම ඒ සඳහා ඔබතුමාලා ගත්තු ක්‍රියාමාර්ගය මොකද්ද? ජනාධිපතිවරයා මුදල් ඇමති. දැන් මේ ආණ්ඩුවේ හැම එකටම CID දුවනවනේ. ජනාධිපතිතුමාගේ හිත රිදෙන පෝස්ට් එකක් දැම්මත් CID යනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ජනාධිපතිවරයාගේ හිත රිදුනමත් CID යන ආණ්ඩුව කෝටි 80ක් වැරදි ගිණුමකට සල්ලි ගෙවලා ඒ CID ගියේ නැත්තේ. මොකද්ද ගත්තු ක්‍රියාමාර්ගය? මොකද්ද ගත්තු පියවර? මොකද්ද ගත්තු පියවර ගරු නියෝජ්‍ය කතානායකතුමනි? පියවරක් ගත්තේ නෑ. මේක වහගන්න උත්සාහ කරා. ජනවාරි මාසේ ජනාධිපතිවරයා දන්නවා මේක. තීන්දුවක් ගත්තේ නෑ. ක්‍රියාත්මක වුණේ නෑ. Honorable Namal Rajapaksa, you have 2 more minutes. ගල් අඟුරු එක පැත්තකින්. ගල් අඟුරු වංචාවක් නෙවෙයි. බාලගංගල ගල් අඟුරු ගෙනාව වංචාවක් නෙවෙයි. අර කාලා බලලා නෙවෙයිනේ ගෙනාව, ගෙනාවම තමයි කෑවේ. හැබැයි ගල් අඟුරු වංචාවක් නෙවෙයි. ලැජ්ජ නැතුව කියන විදිය. කෝප් එකේ සභාපති කියන්නේ. ආ කෝප් එකේ සභාපතිවරයා කියන්නේ. ලැජ්ජයි. ලැජ්ජයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ලෝකේ වැඩිම මුදල් ගෙවලා තෙල් ගත්තු රට බවට අපි පත් වෙලා තියෙනවා. ලංකාව. ඩොලර් 286යි 302යි අතර තෙල් අරගෙන තියෙන්නේ. ලෝකේ වැඩියෙන්ම ගෙවලා තෙල් ගන්න පුළුවන් රට බවට පත් වෙලා තියෙනවා. ගන්න රට බවට පත් වෙලා තියෙනවා. හැබැයි මේ හැම රුපියලක්ම හැම ඩොලර් එකක්ම අවසානයේ කාටද යන්නේ? රටේ ජනතාවට. දැන් ඉතින් අලුත්ම න්‍යාය පටන් ගන්නවා. මොකද්ද? හැම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ඔබතුමාලා නියෝජිතයෙක් දානවා. හැකර් කෙනෙක්. නේ හැකර් කෙනෙක් දානවා. ඇයි ඒ?. සමාජ ප්‍රාග්ධනය රැස් කරන්නද කියලා අපිට සැකයක් තියෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. මොකද හැම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකටම දේශපාලන පත්වීමක් දීලා හැකර් කෙනෙක් දාලා ඔබතුමාලා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? ප්‍රාදේශීය ලේකම්වරු දිසාපතිවරු මේකට විරුද්ධව ඔබතුමාට ලියලා තියෙනවා. හැබැයි ඒවට ඇහුම්කන් දෙන්නේ නෑ. ඔබතුමාලාගේ දේශපාලන උවමනාව ඉටු කරගන්න ඔබතුමාලාගේ හැකර්ලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට පත් කරගෙන යනවා. දැන් මුදල් අමාත්‍යාංශයත් හැක් කරා කියනවනේ. දැන් ඊළඟට හැක් කරන්න ලෑස්ති වෙන්නේ මොකද්ද? ප්‍රාදේශීය ලේකම් කාර්යාලය. ඉතින් ඒ හින්දා ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ ගැනත් අවධානය යොමු කරන්න. තව විනාඩියක් මම ඔබතුමාගෙන් ඉල්ලනවා. යාපනයේ ධීවරයෙක් අජන්තන් කියලා. ලංකා මුහුදු තීරය ඇතුළතදී ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඉන්දියන් ධීවරයෙක්ගෙන් පහර කෑවා. පහර කෑමකට ලක් වුණා. ඔහුව ඉන්දියාවට අරගෙන ගියා. දැනුත් මැහුම් ගහලා ඉන්දියන් චෙන්නයි වල ඉස්පිරිතාලේ ඉන්නවා. ඉතින් විදේශ ඇමතිවරයාගෙන් අපි ඉල්ලනවා. මේ පිළිබඳව ජාත්‍යන්තර මේ පිළිබඳව මැදිහත් වෙන්න රාජතාන්ත්‍රිකව. මොකද ඔබතුමාලා උතුරේ ජනතාව ගැන ලොකුවට කතා කරාට මේකට තාම නම් මැදිහත් වෙලා නෑ. මේ සිද්ධිය සම්බන්ධයෙන්. අදටත් මේ වෙනකොටත් ඒ ධීවරයාගේ පවුලේ අය පොලිසියට ගිහිල්ලා පැමිණිලි කරනවා. කිසිම රජයේ මැදිහත් වීමක් හෝ ආණ්ඩුවේ මැදිහත් වීමක් ඒ තුළ අපි දකින්නේ නෑ. අවසාන වශයෙන් ගරු නියෝජ්‍ය කතානායකතුමා මම වැඩි වෙලා ගන්නෙ නෑ. මං දැක්කා මැයි දින වේදිකාවේ අපේ ජනාධිපතිවරයා ඇමතිවරු මහා උජාරුවට නඩු වාර්තා කියෙව්වා. නඩු වාර්තා කියෙව්වා. ඉතින් කම්කරුවෝ ගැන කතා කරේ නෑ ගරු නියෝජ්‍ය කතානායක, නඩු වාර්තා ගැන කියෙව්වා. මං දැක්කා ජනාධිපතිවරයා කියනවා අම්මා තාත්තා පුතා. ඔව් අම්මා තාත්තා පුතා අර පවුන් අණුවේ මාරේ කරේ දාන් එන බල්ලා. බෑ මතක තියාගන්න 159 දෙනාටම කියන්නේ කියලා ජනාධිපතිතුමාට කියන්න මං කිව්වා කියලා. අම්මා තාත්තා පුතා පවුන් අණුවේ මාරේ කරේ දාපු බල්ලව නෙවෙයි. ඔය මොකාට මොනවා කරන්න ගියත් ඔබ තමුන්නාන්සලාගේ වංචා නම් යට ගහ ගන්න හම්බෙන්නේ නෑ. ඒක ජනාධිපතිවරයාට මතක් කරන්න. Your time is up.